Good morning. We are from CNN channel. Today there is a special boy there. Come. සුබ උදෑසනක් ඔක්කොටම. අපි දැන් බලමු අපේ ස්පෙෂල් බොයිගේ මොනවද තියෙන ගුණාංග කියලා. ඔයාගේ පවුලේ විස්තර ටික මුලින්ම අපිට කියන්න. මගේ නම සංචුක ගිමාන්, මගේ තාත්තගේ නම HW සංචුක ඔය අම්මයි. මේ සමන් කුමාර, මගේ අම්මගේ නම මංජුලා මල්කාන්ති. මට සහෝදරයෝ එක්කෙනෙක් ඉන්නවා, ඔහුගේ නම නිමාන් සංජය. දැන් ඔයාට කවුද මේ වගේ අමුතු කතාවක් කරන්න පුරුදු කරේ? කවුරුත් පුරුදු කරේ නෑ, මට තනියෙන් පුරුදු. ඔව්. හොඳයි. දැන් ඔයාගේ ඔය බල්ලෙක් ඔය උඩ පුරන්න පුළුවන් නේද? ඔව්. අපිට ඒක කරලා පෙන්නන්න. ඔව්. ඉතාමත් හොඳයි. අපේ ප්‍රේක්ෂකයෝ ඉතාමත් සන්තෝෂ වෙන්න ඇති. දැන් අපි බලමු ඔයාගේ තව කතා ශෛලියක් ඔයා ඉදිරිපත් කරන්න. ටාසන් වගේ. තව පාරක් කරලා පෙන්නන්න. ඒකට ප්‍රේක්ෂකයෝ හුඟක් කැමති වෙනවා. හරි හරි. දැන් අපි දැන් ඔයා ඔයාගේ භාෂාවෙන් ඔයා සින්දුවක් කියලා පෙන්නන්න. අම්මාට තාත්තාට සලකන දරුවාට කිසි දවසක නෑ වරදින්නේ. බුදුදම් සඟියාම දව්වන් සරණින් ගෙන යන තැන ජය ගන්න. ඉතාම විශිෂ්ට ඔබ ගීතය. තව ඔයාලට පුළුවන් නම් තාම මොකක් හරි එකක් කරන්න. කතා කරන්න. වෙලේ මැත්තේ නෙකලේ මැත්තේ විලක් ඇත්තේ විල පිරිලා මාළු ඇත්තේ හෙට ගිහිල්ලා දැලක් එළඹුද යාළුවෝ. හරි. අපි දැන් වෙනස් අංගයකට යමු. අපි දැන් බලමු අපේ සංචක සහෝදරයාගේ අලංකාර නර්තනය. ඉදිරිපත් කරන්න. ටං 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 ටින් ටින් ටං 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 ටින් ටින් ටං ටං ටං.